ක්‍රිස්තු පූර්ව 6 වන සියවස දඹදිව කිඹුල්වත්පුර අප තථාගත ගෞතම සම්මා සම්බුදු රජාණන් වහන්සේගේ පියාණන් වන සුද්ධෝදන මහරජතුමාගේ සහෝදර අමිතෝදන මහරජුගේ පුත්‍රයා වන පණ්ඩු ශාක්‍ය මහරජුගේ දියණිය බද්දකච්චායන කුමරියයි ලංකාවේ රජකම් කළ විජය රජුගේ සහෝදරයා වන සුමිත්ත රජුගේ පුත්‍ර පණ්ඩු වාසුදේව කුමරා බද්දකච්චායන කුමරිය සමග විවාහ වී ලංකාවේ රාජ්‍යත්වයට පත් වී මේ දෙපළට දරුවන් 11 දෙනෙක් ලැබුණාය එකම දියණිය උන්මාද චිත්‍රාවන් හා දීගායු කුමරුගේ ජේෂ්ඨ පුත්‍රයා වන දීගගාමිනී කුමරුන් හා විවාහයෙන් පසු ලැබුණු එකම පුතු පණ්ඩුක අබේ නමින් මේ ලංකාදීපයේ රාජ්‍යත්වයට පත් වුණි. එම ශාක්‍ය වංශික ප්‍රථම මහරජුගේ අතීත ආවර්ජනය මෙසේ දිගහැරන වගයි. කුමට දේශයට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු කැලෑව රක්නට කැලේට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු ගොවිකම් කරනට ගොවියට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු මිනිසුන් රක්නට අපහට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු රකුමට දේශයට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු කැලෑව රක්නට කැලේට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු ගොවිකම් කරනට ගොවියට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු මිනිසුන් රක්නට අපහට ඕනෑ රජ පණ්ඩු මහවිරු පණ්ඩු අපේ මන්දල හාවෙක් වුණා වරේ යමයි යමයි අපේ වාසනාව තමයි ඉතින් තව මන්ද අද් දෙකක් තිබ්බනම් ආවොත් දෙතුන් දිනක් කල්ල ගන්න ඉතින් ඒ ඒ මොකද ඔය කරන්නේ ඇයි කොරද පේන්නේ නැද්ද කවුද කිව්ව අපේ ගමට ඇවිල්ලා අපේ කැලේ නිදාසින් සතුන්ට හිරේර කරන්න කියලා ඔය සතා නිදාස් කරන්නේ यक्ष සතට සතාගේ පාඩු ඉන්න තැන ඉන්න දුන්න නම් ආවරයි නෙමෙ පිතු අපි කාටවත් උත්තර බඳින්න ඕනේ නැහැ අරත් මේ නීච ගොබළු කොළු ගැටෙන්ට කොහොමඩවත් ඕන නැහැ මෑ ඔය කටමැද දෙඩි වෙලා නතර කරලා ඔය හාපටියව නිදහස් කරනවා එහෙම නැත්තම් ඇයි එහෙම නැත්තම් මොකද ඔහොම නිදහස් කරන්න නිදහස් කරන්න පින්තු ඔබ බය නම් කටවාගෙන මෙතනින් ඵලයන් කැලේ සතා සිව්පාව කාටත් තයිති
ඒකම තමයි මේ අපිත් දොඩන්නේ කැලෑවින සතාට කැලෑවින්ට දුන්න නම් අහවරයි නෙව නෑ නෑ මසට නෙවෙයි ආදරයට ඇති දෙටි කරන්ට මේ ගෙනියන්නේ කැලේ පීර පීර කෑම හොයන්න කාරි නැහැ කකුල් හතර ගාවටම තුන් වේලටම කෑම ඩිංග ලැබි ඒ විතරක් නෑ මදි නොකියන සෙනෙහෙත් ලැබි සෙනෙහෙ කරන්න කලින් ඔය සතාව අත්තරයින්ට උඩුගේ නිදාසින්ට දෙන්න අනික මේ හැමදාම උඹේ කකුල් පාමුලට කෑම ගේන්න ඕනේ නෑ නේද උන්ට හොයාගෙන කල හොඳට පුරුදු නිදාස් කරන්නයි කිව්ව ඔය සතාව මේ දැම්ම ඇයි නිදාස් නොකරුවත් සතුටින් ඉන්න ඒකයි බය නැතුව මං කාටවත් නොකිය Android smartphone එකක්ම recommend කරන්නේ සමදා අලුත් වෙන Nokia මහවිරු පාන්ඩු ආරජතුමනි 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 ඔය කන්දොස් ක්‍රියාව නතර කරගන්න සමාව මෙන්න උත්තිය කුමරුගේ නොපොනත්කම් ඉවසා සිටිය නොහැකි තරමට දරුණු වෙලා මාය උත්තිය කුමරුන් සමග කතා බහ කරගන්න මාදම් කැලේ නොපනත්කම් කරන රූපලු කොළුවා ජීවග්‍රහයෙන් අල්ලා ගැනීමට ඉතාම අපහසුයි රජතුමනි ඒ කුමක් නිසාද ඒ කුමක් නිසාද මට පැහැදිලි කරන මහසෙනවි රජතුමනි ඒ රූපලු කොළුවා තම බුද්ධිමත් ඒ වගේම ඔහුගේ පිරිස් බලයක් වැඩි. ඉතින් ඇයි තප අපගේ පිරිස් බලය රැගෙන මාදම් කැලේට නොකිය. ඔබ මාදම් කැලේට ගියේ තනිවමද? දෙත රජතුමනි. රාජපුරුෂයන් රසක් සමග. ඉතින් ඇයි තප ගොපොළු කොළුවාගේ පිරිස් බලය ගැන කතා කරන්නේ? රජතුමනි. ඒ ගොපොළු කොළුවා ඉතා ධාවනකාරී. ඔහු කංගවෙන්නෙක් වගේ දුවනුව පනිනවා. කරනම් ගහනවා හිතුවක මං අතුරු දහන් වෙනවා ඔබ ජීවග්‍රහයෙන් අල්ලා ගැනීම ඉතාම අපහසුයි රජතුමනි දැන් ඔබ විකල්පයක් වශයෙන් යෝජනා කරන්නේ කොහොමද සමාවුව මැනවි ඔව මරා හො ඔබ වහන්සේ ඉදිරියට ගෙන ඒමට මට ආඥාවක් ලබා දුන මැනවි කොළුකොළුවා මරා දැමීමට තරම් ඔහු කළ වරද මට විග්‍රහ කර පෙන්වනු රජතුමනි අපගේ මස් වැද්දන් අටවන මලපුඩු ඒ ගොපුළුකොල්ලා ගලවල විනාශ කරලා දානවා ඒ මලපුඩුවට අසුවන සතුන් බේර මහකලයට මුදවා හරිනවා ඉතින් ඒක මරණීය දඬනීය දීමට තරම් වරදක් ලෙසද ඔබ පවසන්නේ දීර්ඝාමිනී කුමරුන්ගේ අසු දොරමඩල ගම්දනව සීමාවේදී ගොපළු කොළුවෙකු මෙල්ල කළ පුවත ගාමිනී කුමරුන් විසින්ම චිත්‍රා කුමරින් හට පවසා තිබෙනවා. එම නිසා මේ සිද්ධියත් ගොපළු කොළුවෙකු විසින්ම රාජපුරුෂයන්ට පහර දීමේ සිද්ධියත් යන සිද්ධි නිසාම චිත්‍රා කුමරින් වහන්සේගේ සිතෙහි ඇති වී තිබෙනවා මේ සියලු දෑ සිදු කරුණුයේ තමන්ගේම පුතුණුවන් වන පණ්ඩු කුමරුන් කියා යන වගේ.
කුමරිය මාහට පවසා සිටියා බ්‍රාහ්මණ උන්නාස මේ කොපලුකුළු කවුරුන්ද යනවග දැනවිත් වහම පවසන ලෙසට මහවිරු පාණ්ඩු කිසි ලෙසකින්වත් පවසන්න එපා ඔබ ගොස් කුමරියට මේ සියල්ල සිදු කරන්නේ පණ්ඩු කුමාරයා බව චිත්‍රා කුමාරි දැනගත්තු පණ්ඩු කුමාරයාට අවඩක් සිදුවිය ඔබ චිත්‍රා කුමාරට පැවසිය යුත්තේ මේ සියලු දේ සිදු කරන්නේ දොරමඩලේ වෙනත් කුපුළු කොළුවෙකු බව හොඳයි බ්‍රාහ්මණ උන්නාස මා එලෙස ගොස් පවසන්නා කුමරුන්ගේ ආරක්ෂාව ගැන සිතා අප මේක රහසක් ඇටිට තබා ගත යුතුයි මහතෙනබි මස්සද්දන්ට පවසව ඔවුන් නටවන මලපුඩු ගැන අවධානයෙන් සිටින ලෙස ඔවුන්ගේ නොසලකිල්ල නිසා රාහිංසක කොපුළු කොළුවා පළිද මින් ඉදිරියට ওই චෝදනාව රැගෙන මා ඉදිරියට පැමිණියොත් දැනගනුව මා දඬුවම් කරන්නේ අර මස්සද්දන්ට බව ලාබාල කොපළු කොළුවෙකු ජීවග්‍රහයෙන් අල්ලා ගැනීමට නොහැකිව මා ඉදිරියේ කඳුළු සලන තොප මහසෙනවියෙක්ද හා යව කොස්මාදුන් නියෝගයට අනුව කිසිදු හිරිහැරයක් නොකර ඒ අහිංසක ගොපළු කොළුවා මා ඉදිරියට රැගෙන එමු යහපත් යහපත් යව දැසට නොබිනි ඉවතට යව අද මා සමග කතා කරන්නේ ඔබ නොව උත්තිය කුමරුන් බවද මම දනිමි අරේ සිහි තබා ගනු මේ සමේ රාජ්‍ය විචාලන්නේ අබේ රජතුමා බව. උත්තිය කුමරුන්ට කිසිම බලාධිකාරියක් නැහැ. ඒ බව සිහියේ තබා ගනු. දැන් පිටව යව. යහපත් මහරජතුමනි. ඔබවහන්සේ පවසන කරුණ කිසිවෙකුගේ හෝ හැකයට බඳුන් වූවොත් කුමරුන් පිළිබඳව හැකයක් උපදීවි දැනටමත් කවුරුත් පණ්ඩුමේ කරන ක්‍රියාවන්ින්ද පුදුමයකට පත් වෙලා තියෙන්නේ ගෝපුළු කොළයකු උත්තිය කුමාරයාට අභියෝග කරන බව සෑම ගම් දනව්වකම පැතිරගොස් තියෙන්නේ දොරමඩල ගම් සීමාවේදී අස්වැයකු පවා මෙල්ලකර සිටීම මහත් විස්මයජනක ක්‍රියාවක් නෙව බ්‍රාහ්මණ උන්නාසේ මා සිටුවේ දොරමඩලේ වාසය කරන වෙනත් කොපුළු කොළුවෙක්ගේ ක්‍රියාවක් බව පසුක තමයි මට දැනගන්න ලැබුණේ ඒ සිදු කර තියෙන්නේ පණ්ඩු කුමාරයා බව චිත්‍රා කුමරින් මහන්සේගේ සිත් තුලත් මහත් හැඟයක් මෝදු වී තිබෙන්නේ මේ පණ්ඩු කුමරුන්මයි කියා මේ මොහොතේම ඔබ ගොස් ඒ හැකය නැති කළ යුතුයි කුමරිය දැනගත්තොත් මේ සියල්ල සිදු කරන්නේ පණ්ඩු කුමරුන් බව කුමරිය බියටපත් වෙයි පණ්ඩු කුමරුගේම ක්‍රියාවන් නිසා කුමරුට අනුතුරක් සිදු වේ කියා මගේ හිතටත් මහත් බියක් ඇති වී තිබෙන්නේ බ්‍රාහ්මණ උන්නාස උත්තිය කුමරුන් සමග ගැටෙන්නට ගොස් අප පණ්ඩු කුමරුන්ට අනුතුරක් සිදු වේද කියා අපේ හිතේ වැනි බියක් තිබුණට පණ්ඩු කුමරුගේ හිතේ උත්තිය කුමරු ගැන කිසිම බියක් නැති महावीरु पांडु अने अंड मां कीवे ऐत्तने व ऐत्त हरी बोरु हरी ओया हरी नहीं तो मुद्दो ओ ओ ओया हरी मैं ओच्छानो कर इन्नो आदे यामु यामु अपुच्छला होये न मत तसी मैं एकने मैं श्वेत वर्ण देखुट वशीकृत मे मंगे गोपल को हरी हरी
රණයි වීරයි දැනගත්තොත් අපි තුන්දෙනා සුනේ සුම් යන්න යහපතක්ම වේවා නුඹට මා නුඹ සරණ පාවා ගත් දාසිට නුඹගෙන් ලද ආදර ගරු බුම්මන් එදා මෙන්ම අදත් වෙනසක් නැතුව සිදු කරනවා නුඹවන් ස්වාමි දිනයක් ලැබීම මගේ පෙර පිනකින් සිදුවා කියායි මා විශ්වාස කරන්නේ ස්වාමීනි ඔබ වහන්සේ වැනි ධර්මිෂ්ඨ රජෙකුගේ स्वामी दीन अमट लौरव सतटी राजमालिके दिव्यवांसे स्वामी मगे मऊ बिशवगे पशु मे राज्य महाबिशव तन सदापत्युते गुण पति स्त्रीतर कल्पना कुरबटे मत तन लादी के स्त्री महाबिसव तन सदा कुरना आरवल दुटवाम महसी खाल के स्वामी महत्वियवल बवक ओन सील अतर पावते एट माध संबंधवी आरवल अतकिगने मठ मठ अवसी नत स्वामी ओन तो बस समग आरवल का पैरल किसी हेतु नह धर्म ओन वगे मनु बत ए तन तुरट सुदुसुके निक धर्म मगे अपेक्षा वन धर्म नुबट महाभिषव तन लुबेट नियम सुदुसुके नवा उबलाउरुदी को